ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් හැමදාම වගේ අදත් මම ඔයාලව හොයාගෙන ආවේ අපේ ජීවිතේ තවත් එක සුන්දර මොහොතක් ඔයාලත් එක්ක ආදරෙන් බෙදා ගන්න. ඉතින් ඔයාලත් එක්ක ආදරේ බෙදා ගන්න, ඒ වගේම විවිධත්වයෙන් යුතු වීඩියෝස් අරගෙන එන්න මගේ තියෙන උවමනාව නිසාම මම හිතුවා අද අපි මේ යන ගමන වීඩියෝ එකකින් ඔයාලට අරගෙන එන්න ඕනි කියලා. දවස් කිහිපයකට කලින් නේලිගේ හොඳම යාළුවගේ තාත්තගෙන් අපිට ආරාධනාවක් ලැබුණා. ඒ ආරාධනාව වුණේ නේලිව ප්ලේ ඩේට් එකකට බීච් එකට එක්කන් එන්න කියලයි. ඉතින් නේලි වගේම ඒ චූටි දුවත් බොහොම ආසාවෙන් මේ දවසේ එනකන් බලාගෙන හිටියා කියලා ඒ තාත්තා අපි මුණ ගැසුණු ගමන්ම කිව්වා. ඉතින් මේ අපි ආපු තැන නම් අපිට නුහුරු තැනක් නෙමෙයි. මම කලින් වීඩියෝ එකකිනුත් මේ ඩෙක් හවුස් එකේ සුන්දරත්වය ඔයාලත් එක්ක බෙදාගත්තා. ඔයාලට මතක ඇති. ඔන්න ඉතින් අපි දැන් අපේ නේලිගේ හොඳම යාළුවව හම්බ වෙන්නයි යන්නේ. ඉතින් අපිත් පළවෙනි වතාවට තමයි එයාගේ පවුලේ අයව මුණ ගැහෙන්නේ. ඔන්න බලන්න චූටි පැටවුන්ගේ සතුට. නේලිට උණුසුම් පිළිගැනීමක් ලැබුණා එයාගේ ආදරණීය යාළුවගෙන්. ඉතින් මෙතෙන්ට කියපු වෙලාවේ ඉඳලම එයාලා නොඉවසිල්ලෙන් හිටියේ බීච් එකට ගිහිල්ලා සෙල්ලම් කරන්න. ඉතින් අද නිවාඩු දවසක් නිසාත් හවස් වරුවක් නිසාත් බීච් එකේ වෙනදට වඩා ටිකක් සෙනග හිටියා. මිතුරෙකු වාගේ ආදරේ තව කෙකු දේදු සංසාරේ ලංගලා හිත් හදනා පැහැදිලි අහසින් ගල රැලි සයුරින් හෝ කරදර වටලා සුවය දෙනා හිතවත්කම් අද ගෙත්තම් කරගෙන වේදනා වැළඳගෙන රකින්න වේ කඳුලින්නේ ප්‍රාර්ථනා තාරුකා විනාදෙනා රාජනා. අපි කුඩා කාලේ අපේ ජීවිතේ ගෙවුණු හැම දවසක්ම ප්ලෑන් නොකළ ප්ලේ ඩේට් එකක්. දෙමාපියන්ගේ ඇස්මානේ ආරක්ෂිතව ඉන්න ගමන්ම සීමා මායිම් නැති ලස්සනම ලස්සන ජීවිතේ ආදරෙන් විඳපු කාලයක් තමයි අපේ ළමා කාලය. ළමා කාලයේ ලැබෙන අත්දැකීම් ඒ වගේම ළමා කාලයේ විඳින ජීවිතේ තමයි කවදක හරි අපේ ජීවිතේ අඩිතාලම වෙන්නේ. ඉතින් මේ අඩිතාලමෝඩ තමයි ජීවිතයට ආදරය කරන, අනිත් අයට ආදරය කරන, අනිත් අයට ගරු කරන, ඒ වගේම මේ පරිසරයට ආදරය කරන මහා ලොකු මිනිසුන් බිහි වෙන්නේ. ඉතින් අපිට හිමි වුණු අපේ දරුවන්ට අහිමි වුණු මේ ළමා කාලය එක දවසකට හරි සතියට පාරක් මාසෙකට පාරක් හරි මේ විදියට එයාලා ළඟට ගෙනල්ලා දෙන්න පුළුවන් වෙන එක මට නම් හරිම සතුටක්. ඉතින් නේලිට වගේම ටිනීටත් බීච් එකට ආවම අලුත් යාළුවෙක් හම්බෙලා. ඒ වුණාට ටිනීට නම් එයත් එක්ක යාළුකමක් පවත්වන්න හිතක් නෑ වගේ. බීච් එකේ ඇති වෙනකන් සෙල්ලම් කරාට පස්සේ පොඩ්ඩක් ගිහිල්ලා ආයෙමත් පූල් එකට පැන්නා.
ගෙදර පූල් එකට බැහැලා තියෙන පුහුණුව නිසා නීලි දැන් වතුරට බය නැහැ. එයා දැන් ටික ටික තනියම පීනන්න පුරුදු වෙනවා. වතුරේ ගොඩක් වෙලා ඉඳපු නිසාත් ගොඩක් සෙල්ලම් කරපු නිසාත් පොඩ්ඩු තුන්දෙනාටම ගොඩක් බඩගිනි වෙලා තිබුණා. ඉතින් නාලා ඉවරනාට පස්සේ පොඩ්ඩන්ට බඩගිනි නිසා මෙතනින් පොඩි ස්නැක් එකකුත් ගත්තා. ඉතින් ඔන්න ඔය විදියට තමයි ඒ ලස්සනම ලස්සන මතකයත් අපේ ජීවිතයට එකතු වුණේ. අතීතයේ යන් කවරදාකටත් වඩා කටුක කාලයක් ගෙවන අපි හැමෝටම ඉක්මනටම අලුත් ඉරක් නව බලාපොරොත්තුවක් ඇති වෙන්න කියලා ප්‍රාර්ථනා කරන ගමන් සමුගන්නම්. ඉතින් එහෙනම් ආය දවසක අලුත් වෙනස් වීඩියෝ එකකින් ඔයාලා හම්බ වෙන්න එන්නම්.